මේ තියෙන්නේ පිදුරංගල, මේ තියෙන්නේ සීගිරිය, මේ තියෙන්නේ තල්කොටේ වැව. එතකොට මේ ඉන්නේ වල්ලාලියෙක්. Hello, කොහමද යාළුවෝ හැමෝටම good morning. ඉතින් අද මම ඉන්නේ දඹුල්ලේ. ඉතින් කීපවතාවක්ම උත්සාහ කරා ඔයාලට පිදුරංගල ඩීටේල් වීඩියෝ එකක් අරන් එන්න. ඉතින් මම කීපවතාවක්ම ගියා. නමුත් මට ඒක කරන්න බැරි වුණා. මොකද ගොඩක්ම වැඩවලට තමයි ආවේ. ඉතින් අද මම ඔයාලව එක්කන් යනවා සීගිරියයි පිදුරංගලයි එක තැන බලන්න පුළුවන් ලස්සන වැවක් තියෙනවා දඹුල්ලේ. ඉතින් මේ වැව ගාවට ඉතින් අපි ගිහිල්ලාම බලමු මොකක්ද මේ වැව කියලා. දැන් මම යන ගමන් ඉන්නේ ගෙස්ට්ලව දැම්ම හොටෙල් එකට. දැන් මම ෆ්‍රී මෑන් කෙනෙක්. ඉතින් මේක තමයි වගේ ජොබ් එක. ඒකෙන් හින්දා තමයි මම මේ ජොබ් එක කරන්නේ. ඉතින් ඔයාලට අද මම පෙන්වන්න යනවා මේ වැවයි පිදුරංගලයි මේක ඩීටේල් වීඩියෝ එකක්. ඉතින් අපි යමු බලන්න. Hello friends, මම දැන් ඉන්නේ තල්කොටේ වැව පැත්තේ. ඉතින් වැව් බෑම්ම උඩ මේ පාරේ යන ගමන් තමයි ඉන්නේ. ඉතින් හරිම ලස්සනයි. ඔයාලට පෙන්නන්න වීඩියෝ එකේදී. ඉතින් වාහනේ ගන්න බෑ වැව ගාවට ටිකක් එන්න ඕන මේ ඇවිදගෙන වාහනේ පොඩ්ඩක් දුරින් දාලා බයිසිකලයක් වගේ නම් වැව ගාවටම එන්න පුළුවන්. මාරම ලස්සනයි. ටිකක් යමු ඉස්සරහට මම පෙන්නන්නම් ඔයාලට වැවයි. වැවට සීගිරිය පිදුරංගලයි දෙකම බලා ගන්න පුළුවන් හරිම ලස්සනට. ඉතින් මැප් එකේ ඔයාලට දැන් පේනවා ඇති මේ එන පාර කොහොමද තියෙන්නේ කියලා. තල්කොටේ ඉස්කෝලේ ගාවින් චුට්ටක් මෙහාට වෙන්න වමට මැටි පාරක් තියෙනවා. ඒ මැටි පාර එන්න ඕන දිගටම කොහෙන්වත් හැරෙන්න දෙයක් නැහැ. ඊට පස්සේ ඔයාලව කෙලින්ම වැටෙන්නේ පොඩ්ඩක් බයක් හිතෙනවා. තනි කැලයක් අස්සෙන් වගේ තමයි යන්නේ. ඉතින් ඔයාලව වැටෙනවා කෙලින්ම වැවට ඇතුල් වෙන තැනට. එතන ලොකු කළු ගලක් තියලා පාර වහලා තියෙන්නේ. ඉතින් වාහනේ ළඟ කොහෙන් හරි පාර අයිනෙන් දාලා ඔයාලට වැව ගාවට එන්න පුළුවන්. ඔන්න බලන්න මම මෙච්චර දුරක් පයින් ඇවිදගෙන ආවේ ඔයාලට මෙන්න මේ දර්ශනය පෙන්වන්න. රයිට්. හරි. ඔයාලට මේ පැත්තෙන් සීගිරිය බලා ගන්න පුළුවන්. මගේ මේ පැත්තෙන් පිදුරංගල බලා ගන්න පුළුවන්. හරිම ලස්සනට. හරිම ලස්සනයි. දඹුල්ලේ විතරක් ආව පළියට සීගිරියයි පිදුරංගලයි බලලා යන්න එපා. අනිවාර්යෙන් මේ වගේ ලස්සන තැනුත් බලන්න එන්න. මේක තමයි තල්කොටේ වැව. ඔයාලට යන එන ගමන් විස්තර ඔයාලා කලින් බලන්න ඇති. ඉතින් අපිට හරි අද අමුත් එක්ක ඉන්න අලියෙක් නානවා. ඉතින් කලාතුරකින් දකින්න පුළුවන් දර්ශනක්ලු මේ වැව ඇතුලේ අලි නාන එක. ඉතින් ගමේ කට්ටියත් ඇවිල්ලා ෆොටෝ එකක් ගහ යනවා. ඒ මෙතන ගමේ කෙනෙක් තමයි කිව්වේ කලාතුරකින් තමයි කියලා මේ මෙහෙම අලියෙක් එන්නේ මේ වැවට නාන්න. ඉතින් පට්ටම ලස්සනයි. මාරම ලස්සනයි. අයි කියලා වැඩක් නැහැ. ඔයාලා දකින්න දඹුල්ලේ නොදකපු පැත්ත තමයි මේ ඔයාලා දකින්නේ.
දැන් මම පිදුරංගලට යන ගමන් තමයි ඉන්නේ. ගොඩක් අයට ප්‍රශ්නයක් තියෙනවා පිදුරංගල මේ හැම කෙනෙක්ටම යන්න පුළුවන්ද? ඒ කියන්නේ වයසක සීයලට පොඩි බබාලත් එක්ක යන්න පුළුවන්ද බැරිද කියලා ලොකු ප්‍රශ්නයක් තියෙනවා. ඉතින් අද ඒ ප්‍රශ්නේ निराකරණය කරගන්නත් එක්ක අපි ගිහිල්ලා බලමු පිදුරංගල හැමෝටම යන්න පුළුවන්ද කියලා. ඉතින් රැඳිලා ඉන්න වීඩියෝ එකත් එක්ක. පිදුරංගල පන්සලෙන් පස්සේ අපි ඔන්න ඇතුල් වෙලා තින්නේ දැන් ගල උඩට යන්න. ඉතින් මෙන්න මේ වගේ පඩිපෙළ තමයි පටන් ගන්නමෙදි තියෙන්නේ. ඉතින් මේ පිදුරංගල විහාරේ සීගිරි කාශ්‍යප රජතුමා තමයි කරවලා තියෙන්නේ. සාමාන්‍යයෙන් මේක නගිනවා නම් විනාඩි 30ක් යනවා. සාමාන්‍ය මහන්සි ඇර නගිනවා නම් විනාඩි 45ක් ආසන්න කාලයක් යනවා ගල මුදුනටම යන්න. කාශ්‍යප රජතුමා මේ විහාරය කරවලා තින්නේ භාවනායෝගී භික්ෂුන් සඳහා. ඉතින් අපිට මේ විහාරය අවට ලෙන් විහාර 60ක් පමණ තියෙනවා කියලා මේකේ සඳහන් වෙලා තියෙනවා. ඔයාලට ඇහෙනවා ඇති රැහියොන්ගේ සද්දේ. මේ සේරමත් එක්ක අමුතු গুপ্ত බවක් තමයි මේ ස්ථානයේ අපිට අඟවන්නේ. ඔයාලට බලා ගන්න පුළුවන් කුටි භාවනා යෝගී භික්ෂුන් වෙනුවෙන් වෙන් කරන ලද කුටි වෙන්නේ නැති කියලා අපිට හිතන්න පුළුවන්. කොහේ ගියත් අපේ කම අරගෙන ඔන්න මේ ස්ථානයේ නොඅඩුව අපිට බලා ගන්න පුළුවන් ලාංකිකයන්ගේ රියල් ලංකා ගතිය. ඉතින් බොරුවට මිනිස්සෙක් මොන හරි දෙයක් වචනකින් වැරදුනහම ඒ මිනිස්සයව විවේචනය කරන්න කලින් මෙන්න මේ වගේ දේවල් හදාගන්න මේ තියෙන්නේ සම්පූර්ණයෙන් ශ්‍රී ලාංකිකයන්ගේ චිත්‍ර ඇදීමේ කුසලතාවය. මේ පිළිම වහන්සේ ක්‍රිස්තු පූර්ව 3ත් 4ත් අතර කාලයේ නිර්මාණය කරන ලද්දක් කියලා ඉතිහාස කතාවල සඳහන් වෙනවා. ඉතින් 1978 වර්ෂයේදී මේ පිළිම වහන්සේ නිදන් හොරුන් විසින් විනාශ කර දැම්මයි කියලා සඳහන් වෙනවා. ඉතින් මේ ගමේ අයත් එක්ක කතා කරාම අපිට ආරංචි වෙනවා මේ නිදන් හොරුන් ගමේ 4 දෙනෙක් සම්බන්ධයි. ඒ පවුල් සම්පූර්ණයෙන්ම විනාශ වුණා කියලා. ඒ පරම්පරාවෙන් පරම්පරාවට මොකද උනේ කියලා අපිට මේ ගම්වල මිනිස්සුන්ගෙන් ඇහුවනම් හොඳට අහගන්න පුළුවන්. ඉතින් ඇත්තටම ඒක තමයි ස්වභාවය. අපි දෙයක් කරා නම් ඒකේ ප්‍රතිඵලත් අපි අරගෙන යන්නම ඕන. පිළිම වහන්සේ පහ වුණාට පස්සේ මෙන්න මේ හරිය ඉඳන් තමයි අමාරුම හරිය පටන් ගන්නෙ.
කාශ්‍යප රජතුමාගේ කාලේදී සීගිරිය බලකොටුවට සතුරු ආක්‍රමණයක් එනකොට සංඥාවක් දෙන්න මෙන්න මේ ගල පිදුරංගල මේ ස්ථානයේ තැබුවායි කියලා ඉතිහාස කතාවල සඳහන් වෙනවා. ඉතින් ඒ කියන්නේ ඒ කාලේ මුරකාරයෝ මේ ගල උඩ ඉඳන් සීගිරිය බලකොටුව දිහා බලාගෙන ඉන්න ඇති. ඉතින් දැන් වෙලාව හවස 6යි. 6ට මම පල්ලෙහාට බහින්න හදන්නේ. ඉතින් සාමාන්‍යයෙන් 6 වගේ වෙනකොට ඔයාලා උඩ ඉන්නවා නම් පහළට යනවා නම් ගොඩක් හොඳයි. ඉතින් පට්ටම ලස්සනයි. ශ්‍රී ලාංකිකයෙක් වශයෙන් ඔයාලා එන්න ඕන තැනක් තමයි පිදුරංගල කියලා කියන්නේ. ඒ වගේම තමයි ඔයත් පිදුරංගල දඹුල්ලේ ඇවිල්ලා එක්ස්පීරියන්ස් එකක් ඇති. ඔයා දන්න තැනුත් ඇති මම නොගියපු. ඉතින් එහෙනම් ඔයා අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න වීඩියෝ එකෙන් යටින්. මම අනිවාර්යෙන් බලනවා ඔයා පිදුරංගල ආව නම් ඔයාගේ එක්ස්පීරියන්ස් එකත් අපිත් එක්ක බෙදා ගන්න. ඒ වගේම තමයි මේ වීඩියෝ එක හිතට වැදුනා නම් අනිවාර්යෙන් ලයික් එකක් දාන්න. ඔයාගේ Facebook page එකේ social media වල share කරන්න. ඒ වගේම තමයි තාමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් යට තියෙන රතු පාට button එක click කරලා subscribe කරන්න. ඒ වගේම ඊට එහා පැත්තේ තියෙන bell icon එක click කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් අලුත් තැනකදී මන්ටම හම්බෙමු. හැමෝටම ඔබ දවසක්. bye.